ගෑවුන තැන කන්න පුළුවන් රසම රස ඇඹරැල්ල මාළුවක් හදන විදිය තමයි ඔන්න අද ලංකාවේ අපේ රස YouTube channel එකෙන් ඔයාලට අරගෙන ආවේ. අද අලුතින් මගේ වීඩියෝ බලන කෙනෙක් ඉන්නවා නම් මගේ channel එක subscribe කරන්න කියලා පොඩි ඉල්ලීමක් කරනවා. subscribe කරපු හැම කෙනෙකුටම ගොඩක් ස්තුතියි. bell icon එක click කරලා තියාගන්න අමතක කරන්නත් එපා. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ රසම රස ඇඹරැල්ල මාළුව හදාගන්නේ කියලා. මෙතන ලොකු ඇඹරැල්ලා ගෙඩි 4ක් සුද්ධ කරගෙන පොඩිවට කපාගෙන තියෙනවා. ඔයාලට මේක කැමති විදියකට කපා ගන්න පුළුවන්. දැන් මම මේකට එකතු කරගන්නවා කහ කුඩු තේ හැඳි කාලක්, බදපු 3-5 කුඩු තේ හැඳි භාගයක්, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ලුණු කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. මේ ඔක්කොම ටික එකතු කරගත්තට පස්සේ මේක හොඳට කලවම් කරගන්නවා. දැන් භාජනයකට තෙල් ටිකක් දාගෙන තෙල් ටික අඩු ගින්දරේ රත් කරගන්න ඕන. තෙල් ටික රත් වුණාට පස්සේ මම අබ තේ හැඳි කාලක් වගේ එකතු කරගන්නවා. අබ ටික පුපුරනකොට හීනියට කපාගත්ත ලුණු ටිකක් එකතු කරගන්න ඕන. මෙතන ලුණු ගෙඩියකින් භාගයක් හීනියට කපාගෙන තියෙනවා. දැන් මම එකතු කරගන්නවා අමු මිරිස් කුඩු තේ හැඳි භාගයක්. මේ ටික අඩු ගින්දරේ හොඳට බැද ගන්න ඕන. ලුණු ටික හොඳට බැදුනට පස්සේ මම එකතු කරගන්නවා රම්ප කරපිංච. ඒ ටිකත් තප්පර කීපයක් බැද ගන්න. දැන් මම 3-5 එකතු කරගත්ත ඇඹරැල්ලා ටික එකතු කරගන්නවා. ඒ ටිකත් හොඳට කලවම් කරගන්න ඕන. දැන් මම එකතු කරගන්නේ තලාගත්ත කුරුඳු පොතු ටිකක්, එනසාල් ටිකක්, කරාඹු නැටි ටිකක්. මේ ටික තලාගෙන එකතු කරගන්න. එතකොට ගොඩක් සුවඳයි රසයි. දැන් මම 3-5 කලවම් කරගත්ත භාජනයේටම වතුර ටිකක් එකතු කරගෙන ඒ ටික කලවම් කරගෙන ඇඹරැල්ලා එකට එකතු කරගන්නවා. දැන් මම මේස හැඳි දෙකක් එකතු කරගන්නවා සීනි වලින්. වතුර එකතු කරගත්තට පස්සේ ගින්දර ටිකක් වැඩි කරගන්න. සීනි එකතු කරගෙන හොදි එක හොඳට කලවම් කරගන්න. හොදි එක පැහිගෙන එනකොට උකු පොල් කිරි මේස හැඳි 4ක් වගේ එකතු කරගන්න. පොල් කිරි එකතු කරගත්තට පස්සේ ලුණු බලන්න. ලුණු බලලා ඔයාලගේ රස අනුව ලුණු එකතු කරගන්න පුළුවන්. දැන් මේ විනාඩි 10කට පස්සේ දැන් මේ හොදි එක හොඳට පැහෙනවා. ඇඹරැල්ල මාළුවේ හොදි ටිකක් වැඩිපුර තියාගන්න ඕන නම් හොදි වැඩිපුර තියෙද්දී ලිප ඕෆ් කරගන්න. හින්දලා උයා ගන්න ඕන නම් මේක තව විනාඩි 10ක් වගේ පියන වහගෙන අඩු ගින්දරේ උයා ගන්න පුළුවන්. දැන් මම ලිප ඕෆ් කරගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත රසම රස ඇඹරැල්ල මාළුව. ඔයාලත් හදලා බලන්න. ගොඩාක් රසයි මේ වෙලාවේ ගොඩාක් සුවඳයි. අදත් මගේ වීඩියෝ එක ඉවර වෙනකන් බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් කෑම රෙසිපි එකක් අරගෙන එනකන් හැමෝටම සුබ දවසක්.